ඕන්න අද අපිත් ඔයගොල්ලෝ සෙට් වෙන අපේ අලුත්ම vlog එකත් එක්ක අද අපි යන්නේ අපි කලින් වීඩියෝ එකේ කිව්වා වගේ අපි එක එක ස්ටේට්ස් වලට යනවා කොහොමද UAE වල අද අපි යන්නේ අලුත්ම ස්ටේට් එකට අපි යන්නේ කිව්වා වගේම ඩුබායි ඉඳලා අපි යන්නේ ෆුජේරා වලට. ෆුජේරා කියන්නේ කඳු පැත්තක්. මේ දවස්වල හරිම සීතලයි. ඔව් ලස්සන පැත්තක් කඳු වලින් වට වෙලා තියෙන එන පාරත් ඔයගොල්ලන්ට හරිම ලස්සනයි. ඉතින් මේ පැත්තේ ඔයගොල්ලන්ට මුහුදත් හම්බ වෙනවා කඳුත් තියෙනවා. පිටිපස්සේ තියෙන බීච් එක. ඔව් බීච් එක. ඒ වගේම තව ලස්සන එකක් පෙන්නන්න තමයි අපි යන පාරේ නැවැත්තුවේ. ලස්සන දියැලක්. දියැලක් සෙට් වෙන අපර යද්දි මෙන්න පිටිපස්සේ පේන්නේ මේ දියැල්ල තමයි. රයිට් අපි පැත්තට ගිහලා බලමු. මේ දියැල්ල මෑන් මේඩ් එකක්. හැබැයි හරිම ලස්සනයි පාරේ අයිනව තියෙන්නේ යනකොට ෆුජේරා වලට. ඔව්. ඉතින් ලස්සනයි. බලන්න. මිනිස්සු හදපු දියැලක් වුණත් ලස්සනටම හදලා තියෙනවා පාර අයින තියෙන්නේ. ඒ කියන්නේ යන අයට ඒ ලස්සන බලාගෙනම යන්න පුළුවන්. ඒ වල දියැල ළඟටම ආම මේ දියැලේ තියෙන මොකද බ්‍රීස් එකක් වදින ඇඟටම මේ හරියට හරිම සීතලයි මේ හරි. මෙතන උඩ තියෙන්නේ රෙස්ටොරන්ට් එකක්. ඒ රෙස්ටොරන්ට් එකේ උඩින් තමයි දියැලෙන්න හදලා තියෙන්නේ ඒගොල්ලෝ. ඉතින් හරිම ලස්සනයි පාරයින් තියෙන හින්දා කලින් කිව්වා වගේ. ඒක බලන්න. එතන ඉතින් නෑ එනවා. Hello Explorer. මේ ඉන්නේ අපිත් එක්ක ආපු අනිත් යාළුවා. යාළුවත් වැඩ. ඉතින් අපි යන හොටෙල් එකට යන ගමන් ඉන්නේ අපි ෆුජේරා වල අද ස්ටේ එකක් ඉන්නවා නේද? හරි අපි දැන් හොටෙල් එකට චෙක් ඉන් වුණා. අපි එක ළඟ රූම්ස් එකක් ගත්තේ. දැන් මේ අපි ඉන්නේ ලොබි එකේ. ලොබි එකත් ලස්සනයි. ලොබි එක පල්ලෙහා තමයි රෙස්ටොරන්ට් ඔක්කොම තියෙන්නේ. අපි ඔයගලන්ට පෙන්නනවා රෙස්ටොරන්ට් එක කොහොමද කියලා. ලොබි එක මෙන්න මේ වගේ. ලොබි එක ඉන්නේ මම වටයක් කරලා පෙන්නන්න අපේ ලොබි. එකට කරගෙන ඕනේ. රයිට්. ගොඩාක් ලොකුයි ලොබි එක. මෙතන අපිට පල්ලෙහාම රෙස්ටොරන්ට් එක තියෙනවා වගේ පේනවා. මේ පැත්තෙන් අර පැත්තෙන් මුහුද පේනවා. ඕෂන් විව් එක තියෙනවා. අපි ගත්ත රූම් එකකටත් ඕෂන් විව් එක තියෙනවා නේද? තියෙනවා. ඔව් ඒ වගේම මේ පැත්තේ තියෙන shopping කරන්න පුළුවන් shops වගේක් තියෙනවා. right. ඔක්කොම තියෙනවා. මේ පැත්තේ තමයි ඔක්කොම spa ඒතර jacuzzi swimming pool ඔක්කොම තියෙන්නේ. ඒ ටික අපි පස්සේ වෙන්නමු. රූම් එක කොයි වගේද කියලා. ඔව් ඉස්ලාම අපි රූම් එකට යන්න ගමන් කියන්න ඕනේ. මේ හොටෙල් එක ගැන විස්තරයක් කියන්නත් ඕනේ. මේ හොටෙල් එක තියෙන්නේ අපි ඔයගලන්ට වැඩි විස්තරයක් විදිහට කියනවා නම් ෆුජේරා වල තියෙන්නේ. මේකේ නම Meridien hotel. මේක Marriott කියන හොටෙල් චේන් එකට අයිති වෙන හොටෙල් එකක් තමයි. 5 star හොටෙල් එකක් මේක. ඉතින් 5 star facilities ඔක්කොම තියෙනවා මේ හොටෙල් එකේදී. අපි ඉස්සෙල්ලාම දැන් රූම් එක බලන්න යමු. හරි දැන් අපි මේ ඉන්නේ බල්කනි එකේ. බල්කනි එකේ ඉඳලා බලුවහම ලස්සන view එකක් පේනවා sea view එක. ඒ වගේම මේ දිගටම තියෙන්නේ hotels ගොඩක් hotels 5 star hotels අපි search කරනකොට අපි බැලුවා. ඔව්. ඉතින් pool view එකයි ලස්සනම පේනවනේ උඩින් බලනකොට. ඒ pool view පොඩක් පෙන්න pool view එක හොඩින්. ඔය තියෙන්නේ මේක තමයි අපේ හොටෙල් එකේ pool view එක. ඉතින් අපි කිව්වේ එහා පැත්තේ hotels තියෙනවා කියලා. අර තියෙන තව හොටෙල් එකක්. ඒ හොටෙල් එකේ pool එකක් මෙතන තියෙනවා. අර පැත්තෙන් තව hotels තියෙනවා. ලස්සන ගාඩන් එකකුත් තියෙනවා පල්ලෙහෙන් අපිට පේන්න. පොඩි ළමයින්ට සෙල්ලම් කරන්න ඒ ෆැසිලිටිස් උත් තියෙනවා මේකේ හදලා. අර පල්ලෙහෙන් පේන්නේ මේ ෆැසිලිටිස් ටික තමයි පොඩි ළමයින්ට සෙල්ලම් කරන එක. ඔව් ඉතින් බබාලත් එක්ක එන්න හිතාගෙන ඉන්න කට්ටියට හොඳයි. මොකද බබාලට වෙනම ප්ලේ ග්‍රවුන්ඩ් එකක් වගේ ඒරියා එකක් තියෙනවා. ඔව්. ඒතකොට ලොකු අයට වගේම පොඩි අයට එන්ජොයි කරන්න පුළුවන්. අපි එන රූම් එක පොඩ්ඩක් පෙන්නමුනේ.
මේක තමයි අපේ රූම් එක. අපි රූම් ටූර් එක ගත්තාම කරේ නෑනේ. අපි ගත්තේ මේක කිං සයිඩ් බෙඩ් එකත් එක්ක තියෙන ඩිලක්ස් රූම් එකක් තමයි ගත්තේ. ඒකේ සෝෆා එකකුත් එනවා නේද? ඉතින් සෝහන් මම පෙන්නන්නද අපිට? පෙන්නන්න කියන්නේ එහෙමයි. ඉතින් බේසික් දේවල් ඔක්කොම තියෙනවා. 5 star category එකට තියෙනවනේ ඔක්කොම දේවල් තියෙනවා. මේක තමයි ඉතින් වොෂ්රූම් එක. වොෂ්රූම් එක මාර ස්පේෂස් වොෂ්රූම් එකක් තියෙන්නේ. මෙතන ෂවර් රූම් එක තියෙනවා. ඊට පස්සේ මේ පැත්තේ බාත් ටබ් එක තියෙනවා. බාත් ටබ් එකත් පෙන්නන්න. මේකේ බාත් ටබ් එක පොඩක් සැටේ බාත් එකක් දාන්න පුළුවන්. තව අනිත් බේසික් ඔක්කොම නීඩ්ස් ටික වොෂ්රූම් එකේ තියෙනවා. එන්න මේක පෙන්නන්න. මෙතන වෙනම පොඩි කියුබිකල් එකක් තියෙනවා. මේ තමයි කොමන්ට්ස් තියෙන්නේ. කොමන්ට් එකයි වොෂ් කරන එකයි දෙකම තියෙනවා. ඉතින් මේක තමයි වොෂ්රූම් එක. ඉතින් වොෂ්රූම් එක හොඳයි. ස්පේෂස් සුදු පාටින් ලස්සනයි ඇතුළ. Hello neighbor. Hi. Neighbors lah. අපි ගියක් ගත්තා හැබැයි. ගියක් ගත්තා අල්ලපු ගෙදර. අල්ලපු කටේ. අපි අල්ලපු ගෙදර කට්ටිය හැබැත් ඉන්නවා. එයා කියන සතියක් සතිය? අපි දුනා. සතියක් කියමු හරියක් කියමු. එළකිරි. කස්සයි මයි පොඩි චෙස් ගේම් එකක් දාන්න යන්නේ. අතන පල්ලෙහා චෙස් බෝඩ් එකක් තියෙනවා. පේනවද දන්නේ නැහැ. හරි. සමස්ත ලංකා දිනලා සමස්ත ලංකා කියපු වෝල්ඩ් එක් චෙස් වලින් සමස්ත ලංකා හැබැයි සමස්ත ඩුබායි නෙවෙයි. සමස්ත ලංකා කොහොමද කලයක සුපිරිනේ. yes මේක තමයි ලා මෙරිඩියන් හොටෙල් එකේ පූල් ඒරියා එක. පූල් එක මාරම ලස්සනයි. අපි බැලුවා අද පූල් එකට යන්නේ නැතුව බීච් එකට යන්න කියලා නේද? මොකද සීතලයි. රස්නේද? රස්නේ. ඒ කියන්නේ මේ හීට් එකක් තියෙනවා. නේද? ඔව්. රස්නේ. ඒ බලමු. අම්මා ඔව් හීට් එකක් තියෙනවා. ලස්සනට රේන්ජ් කරලා තියෙනවා මේ පැත්තම. පූල් එක උඩින් තමයි යන්න තියෙන්නේ බීච් එකට. ඉතින් බීච් එකට එන්ටර් වෙන්න කලින් ඔයගොල්ලන්ට මේ පැත්තෙන් මෙතනින් බීච් පබ් එකක් වගේ. බීච් බාර් එකක් තියෙනවා. බාර් එකක්. කට්ටිය වොලිබෝල් ගහනවා. ඉතින් හරි ඉන්ටරෙස්ටිං. මේ හරි මේ පැත්තේ තව කබානස් වගේ හදලා තියෙනවා. ඕගලන්ට ඕන රිලැක්ස් කරන්න. සන් බාත් එකක් දානවා. සන් බාත් එකක් දාන්නත් පුළුවන් නේද? ඒකම කියනවා නම් ඒ කියන්නේ අපි වෙන හොටෙල්ස් වල කියන්නේ ඩුබායි වල තියෙන ඒවත් එක කම්පෙයාර් කරලා බැලුවාම මේ අර ස්පේෂස් ඉඳ කියන්නේ ගොඩාක් ඉඩ තියෙන හින්දා හැමදේම තියෙනවා. ඒ කියන්නේ චෙස් නම් චෙස් ගන්න ඕනේ කියලා චෙස් ප්ලේ කරන්න පුළුවන්. ටෙනිස් නම් ටෙනිස්. බැඩ්මින්ටන් නම් බැඩ්මින්ටන්. මෙතන පොඩි අයට ලොකු අයට ගොඩාක් දේවල් කරන්න තියෙනවා මෙතනට ආවහම. එච්චර අයියෝ මෙහෙන් වා මෙහෙන් වතුර එච්චරම සීතල නෑ නේ. හැබැයි මේ පූල් එක ඊට වඩා හොඳයි වගේ. අන්න අර පැත්තෙන් ඔක්කොම කඳු පන්ති තමයි තියෙන්නේ. දැන් අපේ මේ තමයි හොටෙල් එක. අපි ඉන්න හොටෙල් එක. හොටෙල් එක පිටිපස්සෙනුත් තියෙන කඳු. කට්ටිය වොලිබෝල් ප්ලේ කරනවා බලමු කොහමද කියලා. වැඩ්ඩෝද කියලා බලමු වැඩ්ඩෝද. Macam kakul dia boleh. Good morning explorers. ඔන්න අද අපි උදෙන්ම එළියට ආව. උදෙන්ම නෙවෙයිනේ. උදෙන්ම කිව්වට 8ට විතර. 8ට විතර එළියට ආවා. මොකද අපි කලින් ප්ලෑන් කරන් හිටියේ උදේ 7:00මාරවත් වෙද්දි බ්‍රේක්ෆාස්ට් එක ගන්න යන්න ඕනේ කියලා. බට් ඒ වුණාට ප්ලෑන්ස් පොඩ්ඩක් පරක් වුණා. මොකද කට්ටිය කිව්වා මෙතන වැඩ කරන අය 9න් පස්සේ ගොඩක් ක්‍රවුඩඩ් උදෙන්ම එන්න කියලා.
ඔව් ඒකින්ද පොඩ්ඩක් ඔව් ඒ උදේම එන්න කියලා කිව්වට පොඩ්ඩක් 8 වගේ වුණා. හරි දැන් අපි බ්‍රෙක්ෆාස්ට් එක ගන්න යන්නේ. අපි බලමු බ්‍රෙක්ෆාස්ට් එක බුෆේ එකක් තියෙන්නේ. බුෆේ එක කොහොමද කියලා අපි බලමු ගිහිල්ලා. කොහොමද කියලා බලමු. අනිත් එක මේ ඊ අපි කිව්වේ මේ ගාඩන් එක හරිම ලස්සනයි කියලා. ඒ වගේම උදේටත් හරිම ලස්සනටම පේනවා ගාඩන් එක. මාරම ලස්සනයි නේද? හැමතැනම මල් වවලා තියෙනවා. ඉතින් හරිම රිෆ්‍රෙෂින් උදේට ගාඩන් එකට පොඩ්ඩක් එළියට ආවහම. और मोन ब्रेड दिखाना वाइट ब्रेड White bread. वाइट ब्रेड बताओ वाइट ब्रेड इधर इंस्ट्रक्शन आप देखना ये खाई ये ඉතින් මොනවද තියෙන්නේ? මේ පැත්තේ තියෙනවා එග් වලින් හදපු ඒවා තියෙනවා මෆින් තියෙනවා පොඩි අයට ඕන නම් කිඩ්ස් කෝන් එක මේ. ඔව් කිඩ්ස් කෝන්. මේ ඉන්නේ පොඩි බබාගේ ඔයාලට අදාළනවා මේ දෙන්නේ. කවන්නේ එක් තියෙනවා වන්නේ අපි ලයිව් එක්ස්ටේෂන්. चटनी का भी ट्राई करा मैंने मार मारा है ස්පෙෂල් අරේන්ජ්මන්ට් එකක් දාලා තිනවා මේ අපේ කසුනන් චමරිය වෙල්ලින් ඉඳ අපේ වැඩ කරන කට්ටිය අපේ VIP කපල් එකට ඔව් VIP කපල් එකට දාලා තිනවා ස්පෙෂල් අරේන්ජ්මන්ට් එක කෑම ඔක්කොම එනවා කේක් එක එනවා මොනවත් ආයෙ මේ ශ්‍රී ලංකන් ඒවා තියෙන මොනවද පැන්කේක් ශ්‍රී ලංකන් පැන්කේක් එතකොට තෝසේ හරි පටන් ගත්ත විතරයි පටන් ගත්තා අපිට මන්න පැන්කේක් එකකින් පටන් ගත්තා අලින් ගන්නවා මොකද ගාවේ හයි නේ කෑම නම් මොකද අතවල හරි ඔයගොල්ලෝ එළින්නට අපි කටට ඉන්ෆර්මේෂන් දෙන්න ඕනේ නේද? මෙතනට ඇවිල්ලා පෙන්වන්න හිතේ. මෙතන පොඩි බබාලාට ප්ලේග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඔය පොඩි ප්ලේග්‍රවුන්ඩ් අමතරව මේ පූල් එකකුත් තියෙනවා. පූල් එකකුත් තියෙනවා. නේද? අතේ පොඩි පූල් එකක් තියෙනවා. මොන බබාලා යනවා. හරි දැන් අපි ඉන්නේ kids playground එකේ. මෙතන තියෙනවා baby pool එකක් තියෙනවා. එතකොට baby pool එකේ ඒ කියන්නේ පොඩි අර water park එකක් වගේ තියෙනවනේ ඒ වගේ තියෙන්නේ. මාර ෆ්‍රීඩම් එකක් තියෙන චුටි බබා. ඉතින් අපි කරකිලා පෙන්නමු ඒගොල්ලන්ට මේ කොහමද තියෙන්නේ කියලා. ඔය තියෙන පිටිපස්සෙන් පේන්නේ water play area එක ළමයින්ට ශ්‍රී ලංකාවෙන් තියෙන play area එක. තව ඔතනම පිටිපස්සෙන් තව එකක් තියෙනවා. මෙතන sandy area එකක් තියෙනවා ළමයින්ට ශ්‍රී ලංකාවෙන් නේද? ඒකට කියන්නේ අපි ලිස්සන බෝට්ටුව කියලා. ලිස්සන බෝට්ටුව තියෙනවා. හරි ඊළඟ එන්නද ගන්න? අපි බලනවා ලෙචාල්ට. ඔව් එන්න. පැත්තට දාලා එන්නද? එන්න එන්න. කවන්න නෑ නේද? දැන් හරි ආසාවක්. ඉතින් දැන් ඇති ඒක සැටිස්ෆයිඩ් ගොඩක් හොටෙල්ස් වල අපි දැකලා තියෙන්නේ බේබි පූල් එක එහෙම තියෙන්නේ ලොකු අයටත් එක්ක. ඔව්. නේද? ඔව්. හැබැයි ඉතින් මේක මෙහෙම තියෙනකොට ලොකු අයටත් හොඳයි පොඩි අයටත් හොඳයි ඩිස්ටර්බ් වෙන්නේ නැහැ. ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ පාඩුවේ ශ්‍රී ලංකාව කරන්න පුළුවන්.
මොනවාද උඹලට උනේ? කවලිත් පයිස්ගේ අලුත්ම අප්ඩේට් එක.